Hi guys, Adamangogol and Taragana, Alutma Alut, earbuds dega Soundpeats Capsule 3 Pro කියන earbuds dega. ඉතින් අපි බලමු මේක කොහොමද කියලා. මම අද මේක කරන්නේ unboxing එක. දැන් shoot එකට කලින් මම මේක purchase කළේ. මුදල හැටියට ඉතාල වටිනවා කියලා මට හිතෙනවා. මම එතන showroom එකේ test කරන්න තිබ්බා මේකේ samples. මම ගොඩක් ඒවා anchor ඒ වගේ කීපයක් එකම check කරලා බැලුවා. ඉතින් හේලු ලගේ earbuds එක්කත් මම check කරලා බැලුවා. ඒකලහ මේ අතරින් මේක නම් bass quality එකයි sounds quality එකයි super කියලා මට එතනදි දැනගන්න ලැබුණා. ඉතින් ඒ නිසා මම දෙපාරක් හිතුවේ නෑ මේක purchase කළා. ඒ වගේම මේක high budget උත් නෙමෙයි යන්නේ mid range යන්නේ budget එක. ඉතින් හැබැයි high range high quality earbuds දෙක තියෙන quality එක මේකේ තියෙනවා. මට එතනදි ඒක check කරගන්න ලැබුණා. අපි unbox කරලා බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව unboxing කරගෙන බලමු. මෙන්න මෙහෙම තමයි box එක ඇවිල්ලා තියෙන්නේ. මේ පැත්තේ boy කෙනෙක්ගේ රූපේ තියෙනවා. මේ පැත්තේ earbuds දෙකේ රූපේ තියෙනවා. ඉතින් මේක LDAC codec එක support කරනවා. Samsung devices වලට Apple devices වලට LDAC support කරන්නේ නැහැ. ඉතින් හරි quality premium sound DAC එකකින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේක තන hybrid active noise cancellation option එක. ඒ වගේම මෙතන තියෙනවා 12mm bio connected dynamic drive එක. Sorry bio quartet, right? 52 hours තියෙනවා, 52 hours තියෙනවා මේක play time එක. ඉතින් මේ විදිහට තමයි මේකේ specifications ටික ඒගොල්ලෝ දාලා තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි box එකේ මේ පැත්තේ serial number එක තියෙනවා, barcode එක. මේ පැත්තේ මේ තව specifications එක ලියලා තියෙනවා. දැන් මේක unbox කරගෙන බලමු කොහොමද කියලා. මේ විදිහට තමයි මේක unbox වෙන්නේ. මේ විදිහට ඔයාලට පේනවා ඇති. මේක පැත්තකින් තියාගමු. ඔකම එහෙම කොටස්සේ මේක මේ විදිහට unbox වෙන්නේ. මෙන්න මේ විදිහට තමයි unbox වෙන්නේ. unbox වුණාම මේක දෙන paper works ටිකක් ඉස්සරහින්ම ඔව් මේක සරලව මේක user manual එක මෙතන තියෙන්නේ කොහොමද use කරන්න කියලා. මේකේ touch system touch support කරනවා. ඒ නිසා ඒ guideline එක තමයි මෙතන දීලා තියෙන්නේ. ඒකත් අපි පැත්තකින් අයින් කරගමු. මෙන්න මේකෙන් දීලා තියෙනවා මෙතනින් coolest feature එකක්. අර ඒක උඩින් වහලා හරි safety එකට form එකක් දාලා ඒක හරි හොඳයි. ඒ වගේම මෙතන තියෙනවා main තියෙනවා ඒක charging cable එක. ওই විදිහට තමයි ටික ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ ආපහු form එකක් තියෙනවා. ඒ form එක ඇතුලේ තමයි මේක තියෙන්නේ ලස්සනට safe එකට තියලා. අපි උදම් බලමු මේක unbox කරගෙන. මේ විදිහට තමයි මේක අපිට seal එක කඩාගෙන තියෙන. එතනලු seal එකක් තියෙනවා. ඉතින් මේ seal එක කඩාගත්තට පස්සේ මේ විදිහට තමයි මේක එන්නේ. මෙතන තියෙන Soundpeats ලෝගෝ එක මේ විදිහට තමයි එන්නේ. හරිම ස්මූත් කියුට් මේක. මේ විදිහට තමයි මේක ඇරෙන්නේ. ඔයාලට පේනවා ඇති කොළ පාට ලයිට් එක මෙතනපත් වුණා. ඉතින් මේ විදිහට තමයි මේක තියෙන්නේ. එක පැත්තක් මේ දෙන සීල් එක, ඒකත් සීල් කරලා තියෙන්නේ. මේ සීල් එක ඔයගොල්ලෝ දැන් මේ බ්‍රෑන්ඩ් නියුම් තියෙන හින්දා මේ විදිහට තමයි ඒක සීල් එක අයින් කරගන්නේ. ඒ අයින් කරගත්තාම ඔය විදිහට තමයි අයින් කරගන්න තියෙන්නේ. හරි quality premium silver එකක් තියෙන පැත්තේ උඩිනුයි මේක microphones තියෙනවා 3-3-6ක්. ඉතින් ඒ වගේම හරි comfortable earbuds දෙකක් කියලා කියන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකේ use experience එක. අපි use කරලා ටික දවසක් ගිහිල්ලා අපි ඒක මං අරගෙන එන්නම්. එතකන් අදට unboxing review එකේ මෙච්චරයි මට ඔයගලට පෙන්නන්න තියෙන. වෙන මොකුත් මේක ඇතුලේ නැහැ. තව paper works ටිකක් තියෙනවා. ඒ ටික තමයි තියෙන්නේ. මේකේ තව විශේෂයෙන් කියන ඕන කාරණා තමයි මෙතන user manual එක ලොකුවට තියෙනවා. ඉස්සරහින් සරලව තිබ්බා. මේක කියන ඕන දෙයක් තමයි මේක මැග්නට් එකක් සුපිරි. ඔයාලට පේනවා ඇති මේ මේක හෙල්ලුවත් මේ මැග්නට් එක මේ දෙක වැටෙන්නේ නැහැ. earbuds දෙක. ඒ තරම් හොඳ මැග්නට් එකක් තියෙන්නේ. ඒක බලපානවා charging එකට. ඉතින් මේ ටික තමයි මේකේ තියෙන්නේ. මෙන්න තියෙනවා cute earbuds දෙක. මේක හරි smooth, හරි soft. අල්ලන් ඉන්න ආසයි තනවා අල්ලන්න. මැට් එකක් තියෙන්නේ. ඉතින් මේ ටික තමයි අදට මම මේ unboxing event එකේ කරන්න තියෙන්නේ. අපි ඉස්සරහට බලමු මේක කොහොමද කියලා user experience එකත් එක ටික දවසක් use කළා. මේක තියෙන comfortable එක කොහොමද, මේක තියෙන features කොහොමද කියලා. ඉතින් එහෙනම් අදට මම මේ video එකෙන් ගිහින් එනවා. අලුත් video එකකින් එනතුරු මගේ channel එක subscribe කරලා නැත්නම් ඕගොල්ලෝ subscribe කරන්න, bell icon එක click කරන්න. එතකොට ඕගොල්ලන්ට notification මගේ ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන් අලුත් වීඩියෝ එකක් දාපු ගමන්. ඉතින් ඔය ටික කළා තියාගන්න මතක ඇතුවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් එනතුරු ගිහිල්ලා එන්න. ඔබ සියලු දෙනාට සුබ දවසක්.